welcome back to lifestyle with koshi. හදිසියෙම ඔයා හෙට ගමනක් යන්න යොදාගෙන තියෙද්දි ඔයාගේ ෆවුන්ඩේෂන් එක ඉවර වෙලා කියලා ඔයා දැනගත්තොත් ඔයා මොනවද කරන්නේ? ඔයා කාගෙන් හරි ෆවුන්ඩේෂන් එකක් ඉල්ල ගන්නවද? හෙට යොදාගෙන තියෙන ගමන යන්න ලෑස්ති වෙන්න? එහෙම නැත්නම් ඔයාට මොකක් හරි සොලියුෂන් එකක් තියෙනවද මේ ඉවර වෙච්ච ෆවුන්ඩේෂන් එක වෙනුවට ඔයා ෆවුන්ඩේෂන් එකක් පාවිච්චි කරන්න? මම හිතන්නේ ගොඩ දෙනෙක්ට එහෙම සොලියුෂන් එකක් නැහැ. ඉතින් මම අද ඔයගලන්ට ගෙනල්ලා තියෙන මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට දැනගන්න පුළුවන් ඔයගලගේ ෆවුන්ඩේෂන් එක ඉක්මනට කියන්නේ හදිස්සියේ ඉවර වුණොත් ඔයා ගෙදරදීම රුපියල් 500ටත් අඩු මුදලකට කර්ම කෙටි වෙලාවකින් ඒ වගේම අමුද්‍රව්‍ය දෙකක් යොදාගෙන ෆවුන්ඩේෂන් එකක් කොහොමද හදාගන්නේ කියලා ඔයාගේ පාවිච්චියට. ඔයාට මේ ෆවුන්ඩේෂන් එක හදාගන්න අවශ්‍ය වෙනවා ඔයා එදිනෙදා පාවිච්චි කරන කම්පැක්ට් පවුඩර් එක. ඉතින් ෆේස් පවුඩර් එක අවශ්‍ය වෙනවා. ෆේස් පවුඩර් එකකින් කිහිප සාමාන්‍ය ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔයාට අවශ්‍ය වෙනවා ඔයා එදිනෙදා ජීවිතේ පාවිච්චි කරන ඕනම ඩේ ක්‍රීම් එකක් හෝ මොයිස්චරයිසින් ක්‍රීම් එකක් නැත්නම් තමන්ගේ බබාට පාවිච්චි කරන බේබි ක්‍රීම් එක උනත් ඔයාට පුළුවන් මේකට පාවිච්චි කරන්න. අවශ්‍ය වෙනවා ඔයාට ඕනම මොයිස්චරයිසින් ක්‍රීම් එකක්. ඊට අමතරව මම පාවිච්චි කරනවා බේබි පවුඩර් ටිකකුත් මේ ෆවුන්ඩේෂන් එක හදාගන්න. ඉතින් මෙන්න මේ අමුද්‍රව්‍ය තුන තමයි අවශ්‍ය වෙන්නේ. ගොඩාක් ලොකු දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. හරිම සරලයි, හරිම පහසුයි. වගේම ඔයාට ඒක හොඳ ෆිනිෂින් එකක් සහිත ෆවුන්ඩේෂන් එකක් විදියට ඇප්ලයි කරලා ඊට පස්සේ ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරලා ඔයා යන ගමනට කිසිම චකිතයක් නැතුව, බයක් නැතුව ලස්සනට යන්න පුළුවන් වෙනවා. එහෙනම් දැන් ඔයගොල්ලෝ කල්පනා කරනද මේ ෆවුන්ඩේෂන් එක කොහොමද හදන්නේ කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට දැන් ඊළඟට කියන්න යන්නේ මේ ෆවුන්ඩේෂන් එක මම කොහොමද හදන්නේ කියලා. එහෙනම් අපි ගිහිල්ලා බලමු මේ ෆවුන්ඩේෂන් එක මම හරි ඉක්මනට හදාගන්නේ කොහොමද කියලා. ඔයා එදිනෙදා පාවිච්චියට ගන්න ඔයාගේ කම්පැක්ට් පවුඩර් එකෙන් යම්කිසි ප්‍රමාණයක් එකතු කරගන්න ඕනේ ඉස්සෙල්ලාම මේ ෆවුන්ඩේෂන් එක හදාගන්න. ඉතින් ඔයා එදිනෙදා පාවිච්චි කරන ඔයා ඕනම ෆවුන්ඩේෂන් එකක ඕනම පවුඩර් එක යම්කිසි ප්‍රමාණයක් මේකට එකතු කරගන්න පුළුවන්. ඒක හොඳට කුඩු කරගන්න ඕනේ. කියන්නේ කෑලි හිටින් නැති වෙන විදිහට කුඩු එකක් විදිහට තමයි මේ ඔයගොල්ලෝ කප් එකකට එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා පාවිච්චි කරන ඕනම මොයිස්චරයිසින් ක්‍රීම් එකක් හෝ බේබි ක්‍රීම් එකක් වුණත් කමක් නැහැ. මම පාවිච්චි කරන්නේ ජොන්සන් එකේ බේබි ක්‍රීම් එක. ඉතින් ඒකෙන් තේ හැන්දක ප්‍රමාණයක් වගේ මම එකතු කරගන්නවා. ඔයාට මදි වගේ හිතෙනවා නම් යම්කිසි ප්‍රමාණයක් ආයෙත් ඇඩ් කරගත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ක්‍රීම් එක මේකට එකතු කරලා ඉවර වෙලා ඔයා හොඳින් එක මික්ස් කරගන්න ඕනේ. හොඳින් මික්ස් කරගෙන යම්කිසි වෙලාවක් හොඳට මේ වගේ එකකින් හොඳට මික්ස් කරගෙන ඒක පේස්ට් එකක් විදියට හදාගන්න ඕනේ. හොඳ පේස්ට් එකක් විදියට මේක හදාගෙන කැට හිටින් නැති වෙන්න හොඳට තික්ව පේස්ට් එකක් විදියට හදාගන්න ඕනේ. මේක හොඳ පේස්ට් එකක් විදියට හදාගත්තට පස්සේ මම මේකට එකතු කරගන්නවා බේබි පවුඩර් ටිකක්. ඒකෙන් අපේ ස්කින් එකේ හොඳට ස්මූත්නස් එක වැඩි කරගන්න පුළුවන් වෙනවා බේබි පවුඩර් වලින්. ඉතින් ඒක එකතු කරන්න අවශ්‍යම නැහැ. ඔයා ළඟ තියෙනවා නම් බේබි පවුඩර් වලින් චුට්ටක් මේකට එකතු කරගන්න පුළුවන්. දැක්කා කොහොමද මේ ෆවුන්ඩේෂන් එක මම හදාගන්නේ කියලා. මෙන්න තියෙනවා ෆවුන්ඩේෂන් එක. පේනවාද මගේ ස්කින් කලර් එකට මැච් වෙන විදියට මම එදිනෙදා පාවිච්චි කරන මගේ කම්පැක්ට් පවුඩර් එක පාවිච්චි කරලා තමයි මම මේකට බේබි ක්‍රීම් යූස් කරා. ඒට අමතරව මම යූස් කරා බේබි පවුඩර් ටිකටොත්. ඉතින් හරිම ස්කින් එකට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ මේ ෆවුන්ඩේෂන් එක ඔයා ගෙදරදී හදාගෙන පාවිච්චි කරොත්. ඔයගොල්ලෝ සමහර වෙලාවට වෙළඳ පොලෙන් ගන්නවා නේද ෆේක් ෆවුන්ඩේෂන්. ඉතින් ඔන්න ඒ ෆවුන්ඩේෂන් එකක් යූස් කරන කෙනෙක් නම් ගොඩාක් ඔයාට යූස්ෆුල් වෙනවා මේ වීඩියෝ එක. මේ විදියට ෆවුන්ඩේෂන් එකක් හදාගෙන පාවිච්චි කරන්න ඔයාගේ ස්කින් එකට. එතකොට ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙන්නේ නැහැ. ස්කින් එක සොෆ්ට් වෙනවා, හෙල්ති වෙනවා. මොකද බේබි පවුඩර් කියන්නේ බේබි ක්‍රීම් කියන්නේ පොඩි බබාලට යූස් කරන සෞඛ්‍ය ආරක්ෂිත දෙයක්. ඉතින් අපේ ස්කින් එකට යූස් කරනවා කියන්නේ අපේ ස්කින් එකත් ගොඩාක් සොෆ්ට් වෙනවා, ස්මූත් වෙනවා. ඉතින් මේ ෆවුන්ඩේෂන් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට මම කන්ටේන් ටබ් එකකට ඔයගොල්ලෝන් ඉවර වෙච්ච
ෆවුන්ඩේෂන් හරි පවුඩර් හරි ක්‍රීම් හරි තියෙන ටබ් එකකට ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. මම මේ වගේ කන්ටේන් ටබ්ස් වලට හරි කැමති මේ වගේ කන්ටේන් පොඩි පොඩි items වලට. ඉතින් ඒවා මගේ ළඟ තියෙනවා. ඉතින් එහෙම තමයි මම මේක මේ විදිහට කන්ටේන් කරගත්තේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ ෆවුන්ඩේෂන් එක පොඩක් මම අතට ඇප්ලයි කරලා කොහොමද ඇප්ලයි කරාම තියෙන්නේ කියලා. ගොඩාක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඒ වගේම ඔයගොල්ලෝ වීඩියෝ එකට ගොඩාක් කැමති ඇති. යම්කිසි දෙයක් වීඩියෝ එකකින් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දෙන්න. ඒ වගේම පහලින් කමෙන්ට් කරන්න ඔයගොල්ලන්ට එතන හැමදේම. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට මම ඉස්සරහට කරන ලස්සන වැදගත් වීඩියෝස් ඉක්මනට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ඔයගොල්ලන්ට මම ගොඩාක් ආදරෙයි. මේ දවස්වල පරිස්සමෙන් ඉන්න. Bye angels.